සුවිටයි. අද දවසේදී ඉස්සරලාම සත්‍ය උදෙසා YouTube channel එකෙන් ඔයගොල්ලොත් එක්ක මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සුවිශේෂීම මාතෘකාවක්. මේක ටිකක් අර කිතුණුවන්ට මේ එච්චර කැමැති මාතෘකාවක් නොවෙන්නත් පුළුවන්. මොකද වුන් මේක අහනකොට සමහරවිට කම්පැනියකටපත් වෙන්න පුළුවන්. ලොකු වියෝලකට පත් වෙන්න පුළුවන්. ඒ වුණත් මේක හැම කිතුණුවෙක්ම තමන්ගේ මුළු ජීවිත කාලයම අමතක නොකර මතකයේ තබා ගන්න ඕන කාරණාවක් හන්ද සහ මුළු කිතුණු ජාතියට මෙහෙම නැත්නම් වර්ගයාට මේ සියලුම අනුගාමිකයින්ට මේක ඉතාමත් වැදගත් දෙයක් හන්ද කතා කළ යුතුම වෙනවා. කෙලින්ම මාතෘකාවට එනවා නම් මාතෘකාව තමයි කිතුණුව හැමෝටම ස්වර්ගයට යන්න පුළුවන්. මේක අහනකොටම යම්කිසි බයක් දැනෙන්න පුළුවන්. අපි මේක දේ වචන ගැන අපි හරි පරිස්සමින් කතා කරන්නට ඕනේ. ඒක ලිදරව්වක් එක්ක කතා කරන්නට ඕනේ. ඒකන්ද අපිට හිතන දේවල් මේ දේ වචන ගැන අපිට කතා කරන්න බෑ. ඒකන්ද අපි මතෙව් සුභාරංචි 7 වෙනි පරිච්ඡේදයේ සඳහන් වෙලා තියෙන ක්‍රිස්තුස් වහන්සේගේ එක්තරා ප්‍රකාශයක් අරගෙන බලමු. උන්වහන්සේම මොකක්ද මේ සම්බන්ධව කියන්නේ? උන්වහන්සේද කියනවා ස්වර්ගයේ සිටින මාගේ පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්නා මිස මට ස්වාමීනි කියන සියල්ලෝම ස්වර්ග රාජ්‍යයට ඇතුළු නොවන්නෝය කියලා. මං හිතන්නේ දැන් අර මං කිව්වේ මුලින් මේක අහනකොට කිතුණුවන්ට ලොකු වියවුලක් කම්පනයක් ඇති වේවි කියලා. ඒක දැන් මං හිතන්නේ ඇති වෙන්න ඇති ඔබට සමහර අයට. ඒකට හේතුව තමයි හැම කිතුණුවෙක්ම දන්නවා අපේ පව් ක්‍රිස්තුස් වහන්සේ මුකුත්ම ඉතුරු නොකර අපිට විරුද්ධව තිබුණු අපි කරපු අපිට විපාක දෙන්න තිබුණු අපේ සියලු පව් වලට විපාකය දඬුවම මරණය ක්‍රිස්තුස් වහන්සේ කුරුසයේදී වින්දා. දෙවියන් වහන්සේම වෙති කිසිම කැලලක් නැති, ඒ කියන්නේ පාපයෙන් කිසිම කැලලක් නැති නිකලැල් වූ ජේසුස් වහන්සේ කුරුසයේදී අපේ සියලු පව් වලට වන්දිය කෙවලා අපි විඳින්න තිබ්බ දඬුවමෙන් අපිව නිදහස් කෙරුවා. උන්වහන්සේම අපේ පව්කාරකම ගත්තා. ආයි අපිට තවත් අපිට කිතුණුවට විරුද්ධව කිසිම පාපයක් නැහැ. මේක පිළිගන්න. ඒ කියන්නේ ජේසුස් වහන්සේ තමන්ගේ පව් දෙසා මැරුණා. තැන්පත් කෙරුවා. දවස් 3කින් නැගිට්ටා. උන්වහන්සේ මගේ ස්වාමීන් වහන්සේ, මම පව්කාරයෙක්. ස්වාමීනි මගේ පව් වලට සමාව දෙන්න. වහන්සේ මගේ පව් දෙසා මැරුණා කියන එක විශ්වාස කරන හැම කෙනෙකුටම නැවත ඔහුට හෝ ඇයට විරුද්ධව කිසිම පාපයක් නැහැ. ක්‍රිස්තුස් වහන්සේ ඒක එතනින් අවසන් කළා. එහෙනම් ඇයි උන්වහන්සේම කියන්නේ අපේ පාපේ උන්වහන්සේ මුළුමනින්ම අවසන් කරලා තියෙනවා නම් කිතුණුව ඔක්කොටම කිතුණුව කූපමණි ස්වර්ගයට යන්න බෑ කියලා. ඒක මතෙව් සුභාරංචි මම අර කලින් කිව්ව ඡේදෙම තව පොඩ්ඩක් අපි ඉස්සරහට ගිහිල්ලා බලමුකෝ. එතනින් උන්වහන්සේ ඊටත් වඩා බරපතල ප්‍රකාශයක් කරනවා. ඒ තමයි උන්වහන්සේ කියනවා මේ ස්වාමීනි අපි ඔබගේ නාමයෙන් යක්ෂයන් දුරු නොකළෙමුද? අනාගත වාක්‍ය නොකියමුද? බොහෝ බලවත් ක්‍රියා නොකළෙමුද? කියලා ඒ දවසේදී කියනවා. ඒ දවසේදී කියන්නේ මම අපි විශ්වාස කරන හැටියට විනිශ්චය දවසේදී මේ ජේසුස් වහන්සේගේ නාමයෙන් මොනතරම් බලවත් ක්‍රියා කරන අය මේ පොළොවේ ඉන්නවද? ඒක දෙවියන් වහන්සේ උන්ට දුන්න බලය. හැබැයි ඔවුන්ටත් කියනවලු පියාණන් වහන්සේගේ කැමැත්ත අනුව හිටියේ නැත්තම්, ජීවිතය ගත කරේ නැත්තම්, ජේසුස් වහන්සේගේ නාමය භාවිතා කරලා මොනතරම් හාස්කම් කරුවත් කියනවලු අධර්මිෂ්ඨකම් කරන්නෙනි මාගෙන් අහක් යන්න මම නුඹලා නොහඳුන්වමි කියලා. එහෙමනම් අපිට පැහැදිලිවම පේනවා අපි උපතින් ක්‍රිස්තියානි වුණා කියලා, කතෝලික වුණා කියලා, පල්ලි ගියා කියලා, යාඥා කරා කියලා අපිට ස්වර්ගයට යන්න පුළුවන් කමක් නැහැ.
ස්වාමීනි යේසුස් වහන්සේට ස්වාමීනි කියන්නේ වෙන කවුරුත් නෙමෙයිනේ. උන්වහන්සේගේ ස්වාමීත්වය පිළිගන්න අයනේ. එහෙනම් අපි උන්වහන්සේගේ ස්වාමීත්වය පිළිගත්ත පමණින් අපිට ස්වර්ගයට යන්න ඒක හේතුවක් වෙනවා. හැබැයි ඒ වගේම පියාණන් වහන්සේගේ කැමැත්ත අනුව අපි යහපත් ජීවිතයක් පොළොවේ ගත කරන්න ඕනේ. ඒක ගත කරේ නැත්නම් අපිට ස්වර්ගයට යන්න බෑ කියන එක පැහැදිලි වෙනවා. ඒක හරියට මම ඔබට මෙහෙම පැහැදිලි කරන්නම්. දැන් අර කලින් කිව්වනේ මේ එක තැනක උන්වහන්සේ කියනවා උන්වහන්සේ ආයේ මිනිස්යාට ඉතුරු කිරුවේ නැහැ කිසිම පාපයක් උන්වහන්සේ ගෙවලා දැම්මා. ආයෙ තව තැනක් කියනවා උන්වහන්සේට ස්වාමීනි කියන ඔක්කොටම ස්වර්ගයට යන්න බෑ කියලා. හරියට ඒක මෙන්න මේ වගේ උදාහරණයක් අපි පැහැදිලි කරගමුකෝ. කොහොමද අම්මෙකුයි තාත්තෙකුයි එහෙම නැත්නම් දෙමව්පියෝ තමන්ගේ දරුවන්ට තමන්ට තියෙන සියලුම වස්තුව ධනය ජීවිත කාලය පුරාවට තමන්ගේ දරුවට ඇති වෙන්න දෙනවා. ඕනකටත් වැඩි දෙනවා. එයාට මරණකම් ඒක ජීවත් වෙන්න හොඳටම ඇති. ආයේ සල්ලි හොයන්න වෙහෙසෙන්න කිසි දෙයක් නෑ. දෙමව්පියෝ දුන්න දේ පාවිච්චි කරගෙන ඉස්සරහට යන්න තියෙනවා. හැබැයි දෙමව්පියෝ තමන්ගේ වගකීමක් විදිහට ඒක දරුවට දුන්නට ඒ දරුවට පුළුවන් ඒ ධනෙ අහිමි කරගන්න. ඒක නාස්ති කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ජේසුස් වහන්සේ අපේ පාපය මුළුමනින්ම අවසන් කරලා දැම්මට අපිට පුළුවන් නැවතත් පාපයට ගිහිල්ලා ජීවත් වෙන්න. එහෙම නැත්නම් උන්වහන්සේ අපිට දුන්නු ජීවනය අහිමි කරගන්න අපිට පුළුවන්. එහෙමත් නැත්නම් අපිට හොඳ විවාහයක් කරලා දෙනවා කියලා හිතන්නකෝ මේ අපේ දෙමව්පියෝ. නමුත් ඒ විවාහය ඉස්සරහට පවත්වාගෙන යන එකේ වගකීම තියෙන අපිට. අපිට පුළුවන් විවාහය කියන එක වගකීමක් නැතුව ජීවත් වෙලා ඒක නැති කරගන්න. ඒක අසාර්ථක කරගන්න. ඒ වගේ තමයි ක්‍රිස්තුස් වහන්සේ ජේසුස් වහන්සේ අපේ පාපය අවසන් කරලා මුළු මොනින්ම ඉවර කරලා දුන්නාට ඒකේ වගකීම තියෙන අපිටයි ඒ ජීවනයේ ඇතුව පියාණන් වහන්සේගේ කැමැත්ත අනුව ඒ ධර්මිෂ්ඨකම ඇතුව ජීවත් වෙන්නට. එහෙමනම් මේක අද දවසේ මම ඔබට ඉදිරිපත් කරුවේ මේක මගේ විවරණය. මම ඊටාම කාරුණිකව ඉල්ලා සිටිනවා තව අපේ ඉන්නවා ක්‍රිස්තියානි පාසර්ස්ලා ඉන්නවා කතෝලික පූජකතුමන්ලා ඉන්නවා බයිබල් විචාරදයින් ගුරුවරුන් බයිබල් විශේෂඥයින් ඉන්නවා මේ අයත් මේක ගැන මටත් වඩා ලොකු අදහස් ඇති. ඒ නිසා මම එයාට ආරාධනා කරනවා මේ පිළිබඳව ඔබේ මතයත් ඉදිරිපත් කරන්න මේ සාකච්ඡාවත් එක්ක ඔබත් එකතු වෙන්න ඉදිරි වීඩියෝ වලින් හරි කමෙන්ට් වලින් හරි මොකද මේ බොහෝ දෙනෙක් ජීවිත විනාශ කරගෙන යනවා නොදන්නාකම හන්දා. පියාණන් වහන්සේගේ කැමැත්ත අතහැරලා බොහෝ දෙනෙක් ජීවත් වෙනවා. ඒ ජීවත් වෙන ජීවිත ආයේ දෙවියන් වහන්සේ වෙතට ගේන්නට අපිට යම්කිසි වගකීමක් තිබෙනවා. ඒක මහා උතුම් කාර්යයක් වෙනවා. ඒක දෙවියන් වහන්සේගේ කැමැත්ත වෙනවා. අපි ඕන වෙනින් පෙනී සිටින්න ඕනේ. ඒ විනාශ වෙන, ඒ නොමග යන, ඒ ජීවිත නිරයට යන්න නියමව කටයුතු කරන ජීවිත ඒ නිරයෙන් ගලවා ගන්න වගකීම ක්‍රිස්තුස් වහන්සේ තුල අපිට තියෙනවා. ඒක නිසා මම මේ බයිබලය ගැන විශේෂයෙන් දන්න, දේ වචනය ගැන දන්න විශ්ලේෂකයන්, විචාරදීන්ටත් ආරාධනා කරනවා මේ මාතෘකාව ඔබත් ඉදිරියට ගෙනියන්න. ඔබගේ අදහස් සාකච්ඡා සමහරට මීට ප්‍රතිවිරුද්ධව වෙන්න පුළුවන්, සමානෙම වෙන්න පුළුවන්. මේකේ තව මීට වඩා තව වටිනා කියන අදහස් වෙන්න පුළුවන්. ඔබත් මේ සබ එකතු වෙන්න සෑම කිතුනකින්ම මං ඉල්ලා සිටිනවා. උන්වහන්සේගේ කැමැත්ත අනුව ජීවත් වුවොත් මිසක්කම් අපට උපතින් කිතුනෙක් වුණා කියලා, පල්ලි ගියා කියලා අපිට ස්වර්ගයට යන්නට බෑ. අපේ පාපය ක්‍රිස්තුස් වහන්සේ මුළුමනින්ම ඉවර කරලා තියෙනවා. මොන්න තරම් වටින දෙයක්ද ඒක. ආය අපිට කරන්න කිසි දෙයක් නැහැ. අපිට කරන්න තියෙන එකම දේ තමයි උන්වහන්සේ අපිට නොමිලේ දුන්නු ධර්මිෂ්ඨකම අරගෙන ඒක ඉදිරියට පවත්වාගෙන යන්නට ඕනේ. පියාණන් වහන්සේගේ කැමැත්ත කරමින්. එහෙමනම් අපි ඉස්සරහට සාකච්ඡා කරමු පියාණන් වහන්සේ කැමති දේවල් මොනවද, අකමැති දේවල් මොනවද කියලා. ඔබ හැම දිනාටම ජේසුස් පිටයි.